ආයුබෝවන් කියලා සාදරයෙන් පිළිගන්නවා අපේ YouTube channel එකට. ඉතින් අද මේ වීඩියෝ එකෙන් කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ 2025 O level ප්‍රතිඵල සම්බන්ධව විශේෂ දැනුම් දීමක් ඔබට ලබා දීමට. ඉතින් ඒ සම්බන්ධව අපි මේ වීඩියෝ එකෙන් අද කතා කරන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් වීඩියෝ එකට යන්න කලින් විශේෂ දෙයක් ඔයාලට කියන්න තියෙනවා. ඒ තමා 2025 O level ප්‍රතිඵල නිකුත් වුණ ගමන් අපි ඔයාලට නොමිලේ SMS එකක් එවනවා ඔයාගේ මොබයිල් ෆෝන් එකට දැන් O level ප්‍රතිඵල නිකුත් වුණා කියලා. ඒ සමගම අපි ඔයාට ලින්ක් එකක් එවනවා. ඒ ලින්ක් එක හරහා තප්පර 5ක් ඇතුළත ඔයාගේ රිසල්ට් එක දැක බලා ගැනීමට හැකියාව තියෙනවා. ඉතින් රජයෙන් ලබා දෙන වෙබ්සයිට් වල ගිහින් පැය ගණන් බලන් ඉන්න අවශ්‍ය නෑ. මේක මේ ඔයාට ගොඩක් පහසුයි. ඉතින් මේ අවස්ථාව ඔබට ලබා ගන්න පුළුවන් වෙන්නේ මේ වීඩියෝ එකට ලයික් එකක් දාලා අපේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරොත් විතරයි. එතකොට අපේ SMS system එකට ඔයාව නිකම්ම ඇඩ් වෙනවා. ඉතින් මේ අවස්ථාව සඳහා ඔබගෙන් කිසි මුදලක් අය කරන්නේ නෑ. සම්පූර්ණයෙන් නොමිලේ තමා ලබා දෙන්නේ. ඉතින් විශේෂයෙන් කිව්වොත් ගිය අවුරුදු වල ඔය ළමයින්ටත් ඒ ලෙවල් ළමයින්ටත් ශිෂ්‍යත්ව විභාගයටත් මේ අවස්ථාව උන්ට අපි ලබා දුන්නා. ඉතින් ඔවුන් අපට ගොඩක් ස්තුති කරා මේ අවස්ථාව උන්ට අපි ලබා දුන්න නිසා. ඉතින් ආයෙමත් කියනවා මේ අවස්ථාව ඔබට ලබා ගන්න පුළුවන් වෙන්නේ මේ වීඩියෝ එකට ලයික් එකක් දාලා අපේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරොත් විතරයි. ඉතින් ඒ වගේම දෙයක් ඔයාලට තව කියන්න තියෙනවා. ඒ තමා මේ වීඩියෝ එක බලන හැමෝටම රුපියල් 500ක රීලෝඩ් එකක් දෙන්න අපි තීරණය කරලා තියෙනවා. ඉතින් මේ අවස්ථාව ගිය පාර ඕ ලෙවල් ළමයින්ටත් අපි ලබා දුන්නා. ඉතින් ඔවුන් අපට ගොඩක් ස්තුති කරා මේ අවස්ථාව ඔවුන්ට අපි ලබා දුන්න නිසා. ඉතින් රුපියල් 500ක රීලෝඩ් එකක් ලබා ගන්න අවශ්‍ය නම් මේ වීඩියෝ එකට ලයික් එකක් දාලා අපේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරන්න. එතකොට රුපියල් 500ක රීලෝඩ් එකක් ඔබගේ ෆෝන් එකට ලබාගත හැකියි. ඉතින් අපි යමු අද වීඩියෝ එකට. ඉතින් අපිට මුලින්ම ඔයාලට විශේෂ දෙයක් කියන්න තියෙනවා. ඒ තමා මම විභාග දෙපාර්තමේන්තුවට අද මම කතා කරා. එයාලා කිව්වේ මැයි මස 15 සිකුරාදා බොහෝ දුරට ප්‍රතිඵල එන්න නියමිතයි කියලා. ඉතින් එයාලා කිව්ව විදියට ප්‍රතිඵල ඉක්මනින්ම නිකුත් කරනවා කියලා තමා කිව්වේ. ඉතින් ප්‍රතිඵල නිකුත් කිරීමට සියලු කටයුතු සකස් කරමින් සිටින බව ඔවුන් අපිට දැනුම් දුන්නා. ඉතින් මේ වීඩියෝ එක ඔයාලට ගොඩක් උවමනා වුණා නම් මේ වීඩියෝ එකට ලයික් එකක් දාලා අපේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරන්න. ඒ වගේම බෙල් අයිකන් එක ඕල් ප්‍රෙස් කරලා තියාගන්න. ඉතින් මේ වීඩියෝ එක ඔයාගේ යාළුවන්ට ෂෙයා කරන්න අමතක කරන්න එපා. ඉතින් අදට අපි සමුගන්නවා. ඉතින් තවත් අලුත් දවසක අලුත් වීඩියෝ එකකින් හමු වෙමු. ඔයාලා හැමෝටම ජය වේවා.